අපි රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් පොල් රොටි. එන්න බලමු කොහොමද මේ පොල් රොටි එක හදන්නේ කියලා. ආටා පිටි වලින් තමයි අද මම පොල් රොටි හදන්න යන්නේ. ආටා පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. ඒකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරලා මේ වගේ ටිකක් මිශ්‍ර කරගන්නවා. දැන් මම මේකට මේ වගේ පොල් එකතු කරගන්නවා. පොල් එකතු කරලා ඉවර වෙලා අපි මුලින්ම පිටි එක පොල් සහ පිටි එක හොඳට මේවා මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම මේකට සුදු ලුණු, අමු මිරිස්, ලුණු, කරපිංචා එකතු කරගන්නවා. ඒ එක්කම කෑලි මිරිස් ස්වල්පයකුත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට මිශ්‍ර කරගමු. ඔබ සැර ටිකක් වැඩි කන්න කැමති නම් තව ටිකක් සැර වැඩි එකතු කරගන්න පුළුවන්. දැන් මම පිටි එක මේ වගේ ටික ටික වතුර එකතු කරලා පිටි එක අනා ගන්නවා. එකපාරට වතුර එකතු කරන්නේ පොල් රොටි හදනකොට අපි ටික ටික වතුර එකතු කරගන්න ඕනේ. ඇයි කිව්වොත් පොල් වල තෙත ගතියක් තියෙනවා. අපි ලුණුත් එකතු කරලා තියෙන නිසා මේ වගේ ටික ටික වතුර එකතු කරලා පිටි ටික අනා ගමු. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ අප්ලෝඩ් කළ සැනින් ඔයාලට මිස් කරන්නේ නැතුව මගේ වීඩියෝ බලන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් පාන් පිටි වලින් තමයි පොල් රොටි ගොඩක් කෑම හදන්නේ. ඒ වුණාට මම ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ ආටා පිටි. ඒ ආටා පිටි වලින් තමයි අදත් මම පොල් රොටි හදන්නේ. පිටි එක මේ වගේ අනලා විනාඩි 15ක් විතර අපි මේ වගේ තියමු. දැන් පිටි එක ලෑස්ති. මම මේ වගේ පොල් තෙල් චුට්ටක් අතේ තවර ගන්නවා. මේ පිටි ටික මට අවශ්‍ය ප්‍රමාණයට රොටිය අවශ්‍ය ප්‍රමාණයට පිටි ටික මේ වගේ වෙන් කර ගන්නවා. එතකොට අපිට රොටි ටික අදා ගන්න ඉතා පහසුවෙන් පුළුවන්. මේ වගේම පොල් රොටි මම කුරක්කන් පිටි වලිනුත් හදලා තියෙනවා. කුරක්කන් පිටි වලින් පොල් සහ ආල එකතු කරලා හදලා තියෙන පොල් රොටි එක ඒකත් ගොඩක් රසයි. ඔබ තාම මගේ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් channel එකට ගිහිල්ලා මේ වීඩියෝ එකත් බලා ගන්න. දැන් මම මේ වගේ පිඟානක් අනිත් පැත්තට තියලා තෙල් චුට්ටක් තවරලා ඉවර වෙලා මේ වගේ රොටිය අදා ගන්නවා. පිඟානට තෙල් චුට්ටක් තවරගත්තේ එතකොට තමයි අපිට පිඟානෙන් රොටිය වෙන් කරලා ගන්න පහසු වෙන්නේ. මේ ආකාරයට අපිට අවශ්‍ය ප්‍රමාණයට රොටි අදා ගන්න පුළුවන්. දැන් රොටි තැටිය රත් වුණාට පස්සේ මම රොටිය පුච්ච ගන්න යන්නේ. පොල් රොටි පුච්ච ගන්නකොට අපි ගින්දර අඩුවෙන් තියලා නෙමෙයි පොල් රොටි පුච්චන්න ඕනේ. ගින්දර ටිකක් වැඩියෙන් තියලා තමයි පොල් රොටි එක පුච්ච ගන්න ඕනේ. එතකොට තමයි පොල් රොටි එක හොඳට එන්නේ. නැතිනම් අපි ගින්දර අඩු කරලා පොල් රොටි එක ඇදුවොත් නිකන් බිස්කට් එකක් වගේ පොල් රොටි එක එන නිසා මේ වගේ එක පැත්තක් හොඳට පිච්චුණාට පස්සේ අපි අනිත් පැත්ත අරව ගමු. ඔබ ළඟ උඹලකඩ තියෙනවා නම් උඹලකඩ චුට්ටක් වුණත් එකතු කරගන්න පුළුවන්. එතකොට අපිට වෙනම ආයෙ ලුණු මිරිසක් එහෙම හදන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. දැන් රොටිය අනිත් පැත්තටත් පිච්චිලා තියෙන්නේ. අපි තැටියෙන් ඉවතට ගමු. මේ ආකාරයට අපි ඉතුරු රොටි ටිකත් හදාගමු. මේ වගේම ආටා පිටි වලින් මම ගොඩාක් රෙසිපි හදලා තියෙනවා. ඔබට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා ඒ වීඩියෝස් බලන්න. එහෙම නැතිනම් YouTube එකේ අපේ රෙසිපි සිංහල කියලා සර්ච් කරාම මගේ channel එකට ගිහිල්ලා ගොඩක් වීඩියෝ තියෙනවා කුරක්කන් පිටි වලින්, ආටා පිටි වලින්. ඒ වගේම ආටා පිටි තම්බලා ඉඩියාප්ප, පිට්ටු වගේ දේවල් හදලා තියෙනවා. දැන් අපේ රසවත් පොල් රොටි එක ලෑස්ති. ඔබටත් පුළුවන් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.